Third conditional is quite different rather than other conditional sentence structures like zero, first or second. Third conditional කියන sentence pattern එක අපි ඉගෙන ගත්ත zero, first or second කියන වාක්‍ය රටාවට වඩා තරමක් වෙනස් because here we are talking about something that didn't happen in the past. මොකද අපි මෙතනදී කතා කරන්නේ අතීතයේ සිදු නොවුණු දෙයක් ගැන. In other words, we are talking about an imaginary past. එහෙම නැත්නම් අපි කියනවා හිතින් උපකල්පනය කරන අතීතයක් ගැන තමයි අපි මෙතනදී කතා කරන්නේ. There is no connection with the present. වර්තමානයේ කිසිදු සම්බන්ධයක් නැහැ. All belong to the past. සියල්ල අයිති අතීතයට. යම් දෙයක් මෙහෙම වුණා නම් ඒකේ ප්‍රතිඵලය මෙහෙම වෙන්න තිබුණා කියලා different result එකක් ගැන හිතින් උපකල්පනය කරනවා අතීත සිද්ධිය. Let's move on to some sentences and understand that. අපි වාක්‍ය කිහිපයකට ගිහින් මේක තේරුම් ගමු. If you had studied hard, you would have passed the exam. If you had studied hard, ඔයා මහන්සි වී පාඩම් කළා නම් you would have passed the exam. ඔයාට විභාගයේ සමත් වෙන්න තිබුණා. If clause එක අනිවාර්යෙන් තියන්න ඕන අපි past perfect tense වලින් third conditional වලදී මතක තියාගන්න. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම had උපකාර ක්‍රියාපදේ පාවිච්චි වෙනවා. had වලට පසු ක්‍රියාපදය main verb එක තියන්න ඕන. past participle ස්වරූපයෙන් මෙතනදී නම් study කියන ක්‍රියාපදේ past participle ස්වරූපය studied. If you had studied hard, ඔයා මහන්සි වී පාඩම් කළා නම් you would have passed the exam. You would have main clause එකේ උපකාර ක්‍රියාපද දෙකක් පාවිච්චි වෙනවා මොනවද? would have. You would have passed. would have වලට පසුව අපි අනිවාර්යෙන් පාවිච්චි කරන්න ඕන ක්‍රියාපදේ past participle එක. past කියන්නේ සමත් වෙනවා. ඒකේ past participle එක past. You would have passed the exam. ඔයාට විභාගයේ හොඳින් සමත් වෙන්න තිබුණා if you had studied hard. ඔයා මහන්සි වෙලා පාඩම් කළා නම්. You can always swap these sentences around. That means you can start with the if clause or with the main clause, right? ඔයාට if clause එකෙන් පටන් ගන්න පුළුවන්, main clause එකෙන් පටන් ගන්න පුළුවන්. If I had woken up earlier, I wouldn't have missed the train. If I had woken up earlier, මම තව වේලාසනින් අවදි වුණා නම් wake up අවදි වෙනවා, woke up අවදි වුණා, past participle එක woken up. If I had woken up earlier, මම උදෙන් අවදි වුණා නම් I wouldn't have missed the train. මට දුම්රිය මග නොහැරෙන්න තිබුණා. main clause එක මෙතනදී නැතාර්ථයෙන් තියන්නේ මට දුම්රිය මග නොහැරෙන්න තිබුණා මම වේලාසනින් අවදි වුණා නම්. main clause එක නැතාර්ථයෙන් තියෙනකොට not යොදන්න ඕන would වලට පසු. I wouldn't have missed the train. right? miss කියන මග හැරෙනවා. past participle එක පාවිච්චි කරලා දිනවා missed. I wouldn't have missed the train if I had woken up earlier. මට දුම්රිය මග නොහැරෙන්න තිබුණා මම උදෙන් අවදි වුණා නම්. If you had called me, I would have come. ඔයා මට කෝල් කළා නම් මම නැවිත්ින්නේ නැහැ. If you had called me, ඔයා මට කෝල් කළා නම් I would have come. මම නැවිත්ින්නේ නැහැ. මම අනිවාර්යෙන් එනවා. ඔයා මම එන්න තිබුණා. ඔයා මට කෝල් කළා නම්. ඒ කියන්නේ ඇත්තට යාළුවා මට කෝල් කළාද? නැහැ. මම ගියාද? නැහැ. different result එකක් ගැන තමයි කතා කරන්නේ. දැන් කරන්න දෙයක් නැහැ. සියල්ල වෙලා ඉවරයි. She wouldn't have been upset if you hadn't forgotten her birthday. If you hadn't forgotten her birthday, ඔබ ඇයගේ උපන්දිනය අමතක නොකළා නම් she wouldn't have been upset. ඇයට upset නොවෙන්න තිබුණා. ඇයට දුක නොහිතෙන්න තිබුණා. මෙතනදී වාක්‍ය දෙකම තියෙන්නේ නැතාර්ථයෙන්. If you hadn't forgotten her birthday, forget අමතක කරනවා, forgot past form එක, forgotten past participle එක. If you hadn't forgotten her birthday, ඔබ ඇයගේ උපන්දිනය අමතක නොකළා නම් she wouldn't have been upset. ඇයට upset නොවෙන්න තිබුණා. sad කියලා වගේ adjective එකක් upset කියලා කියන්නේ. She wouldn't have been upset. ඇයට දුක නොහිතෙන්න තිබුණා ඔබ ඇයගේ උපන්දිනය අමතක නොකළා නම්. වාක්‍ය දෙකම තියෙන නැතාර්ථයෙන් she wouldn't have been upset. upset කියන adjective එකක් sad වගේ. ඉතින් adjective එක නිතරම අපි පාවිච්චි කරන්නේ be ක්‍රියා. ඉතින් she is upset. ඇය ඉන්නේ අවුලෙන්. She was upset. ඇය හිටියේ අවුලෙන්. She will be upset. ඇයට දුක හිතෙයි. ඒ වගේ. ඉතින් be ක්‍රියාවක් පාවිච්චි කරන්න ඕන නිසා මෙතනදී අපි අනිවාර්යයෙන්ම would have වලට පස්සේ දාන්න ඕන ක්‍රියාපදේ past participle ස්වරූපය. ඉතින් ඔයා දන්නවා be කියන ක්‍රියාපදේ වර්තමාන ස්වරූප තුනක් තියෙනවා. am is are, past form දෙකයි, was were. past participle ස්වරූපය මොකද්ද? been. ඉතින් අපි අනිවාර්යයෙන්ම යොදන්න ඕන would have වලට පස්සේ be ක්‍රියාවක් යොදනවා නම් be යොදන්න බෑ, am is are, was were යොදන්න බෑ, අනිවාර්යයෙන්ම තියන්න ඕන be. right? She wouldn't have been upset. ඇයට දුක නොහිතෙන්න තිබුණා if you hadn't forgotten her birthday. ඔබ ඇයගේ උපන්දිනය අමතක නොකළා නම්. පැහැදිලි ඇති? වාක්‍ය දෙකම තියෙන්නේ නැතාර්ථයෙන්. ඒ කියන්නේ ඇත්තටම ඔබ ඇයගේ උපන්දිනය අමතක කළා. ඇයට දුක හිතුණා.
different result එකක් ගැන කියනවා. ඔබ ඇගේ උපන්දිනය අමතක නොකළා නම් ඇයට දුක නොහිතෙන්න තිබුණා. If you had told me you were in trouble, I would have helped you. If you had told me, ඔයා මට කිව්වා නම් tell කියනවා told past participle form එක. If you had told me you were in trouble. තව පොඩි කුඩා වාක්‍යයක් සම්බන්ධ වෙනවා if clause එකට. You were in trouble. ඔයා හිටිය අවුලක. If you had told me that you were in trouble. අපිට that අයින් කරන්නත් පුළුවන්. If you had told me you were in trouble. ඔයාට ප්‍රශ්නයක් තිබුණා කියලා මට කිව්වා නම් I would have helped you. මම වට උදව් කරනවා. මම වට උදව් නොකර ඉන්නේ නැහැ. I would have helped you. ඒ කියන්නේ ඇත්තටම එයා මට කිව්වද යාට ප්‍රශ්නයක් තියෙනවා කියලා නෑ. මට උදව් කරන්න පුළුවන් වුණාද? බැරි වුණා. right? මොකද මම දන්නේ නැති නිසා. third conditional sentences වල would වෙනුවට might එහෙම නැත්නම් could යන උපකාර ක්‍රියාපද පාවිච්චි කරන අවස්ථාවක් තියෙනවා. possibility එක හංගවන්න might පාවිච්චි කරන්න පුළුවන්. ability එක හංගවන්න කියන්නේ මෙහෙම කරන්න තිබුණා කියලා පුළුවන් බව හංගවන්න could පාවිච්චි කරන්න පුළුවන්. අපි උදාහරණයකට යමු. If she had worked hard, අය මහන්සි වී වැඩ කළා නම් she might have passed the exam. අයට විභාගයේ සමත් වෙන්න තිබුණ සමහර විට අය මහන්සි වෙලා වැඩ කළා නම් if she had worked hard අය මහන්සි වී වැඩ කළා නම් she might have passed. she would have වගේම she might have passed කියලා කියන්නත් පුළුවන්. she might have passed the exam. අයට විභාගයේ සමත් වෙන්න තිබුණ සමහර විට මහන්සි වෙලා වැඩ කළා නම් එතනදී would වෙනුවට අපි යෙදුවේ might. If you had lent me your motorbike, ඔයා මට ඔයාගේ මෝටර් බයික් එක ඒ වෙලාවේ දුන්න නම් lend කියන්නේ යමක් දෙනවා නැවත ලබා ගැනීම බලාපොරොත්තු වෙන දෙනවා ණයට දෙනවා. If you had lent me your motorbike, lend කියන ක්‍රියාපදයේ past participle form එක lent. If you had lent me your motorbike, ඔයාගේ මෝටර් බයික් එක මට දුන්නා නම් මේ වෙලාවේ I could have got there faster. මට එතෙන්ට ඊට වඩා ඉක්මනින් යන්න පුළුවන්කම තිබුණා හදිසියක් දුන්නා නම් I could have got there. යම් තැනකට යනවා එනවා අපිට get දාන්න පුළුවන් past participle එක got. I could have got එතන go වෙනුවට තමයි gone වෙනුවට තමයි මම got දැම්මේ. I could have got there මට එතනට යන්න තිබුණා faster. ගියාට වඩා වේගෙන් යන්න තිබුණා ඔයා මට බයික් එක දුන්නා නම්. So I am sure my whole explanation was crystal clear to you. There are 2 activities at the end of this video. Do it on your own and improve your knowledge.